Welcome to X Learners. QuickBooks Online video series එකේ තවත් අලුත්ම වීඩියෝ එකකට තමයි ඔයගොල්ලන්ට එකතු වෙලා ඉන්නේ. මේ වෙනකොට QuickBooks ගැන ගොඩාක් දේවල් ඉගෙනගෙන තියෙනවා. ඒතරින් අපි ඉගෙන ගත්තා කොහොමද suppliers ලට payment එකක් කරන්න කියලා. අපි purchase කරන items වලට අපි suppliers ලට කොහොමද payment එකක් කරන්න කියලා අපි පහුගිය වීඩියෝ එකකින් ඉගෙන ගත්තා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද අනිත් payment QuickBooks Online system එකේ කරන්නේ කියලා. ඒ කියන්නේ utility bills, ඒ කියන්නේ electricity, water, telephone වගේ bill කොහොමද payments කරන්නේ. ඒ වගේම අපි fixed item එක purchase කරනවා නම් ඒකට කොහොමද payments කරන්නේ. ඒ වගේම තවත් cleaning item වගේ ගන්නවා නම් ඒවට කොහොමද payment කරන්නේ. මේ විදිහ අනිත් payments කොහොමද කරන්න කියලා අපි මේ වීඩියෝ එකේ ඉගෙන ගමු. අපි එහෙම other payments කරන්න නම් මේ main menu එකේ තියෙන මේ expenses කියන tab එකට යන්න ඕන. ඒකේ sections දෙකක් තියෙනවා expenses suppliers කියලා. ඒකේ expenses කියන එකට අපි click කරලා යමු. right. අපි expenses කියන එකට ගියාම මේකේ මේ විදිහ list එකක් පෙන්නනවා. මෙතන පෙන්නනවා අපි දැනට දාලා තියෙන suppliers වලට bill දාලා තියෙනවා නම් ඒ දේවල් පෙන්නනවා. ඊට පස්සේ bill payment කරලා තියෙනවා නම් ඒ විදිහ පෙන්නනවා. ඒ වගේම අපි other payments මොනවා හරි කරලා තියෙනවා නම් ඒකත් මේ list එකේ වැටෙනවා. right. අපි other payment එකක් කරන්න නම් යන්න ඕන මෙතන මේ new transaction කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒකේ මේ arrow එක click කරපුවාම මේ විදිය list එකක් එනවා. ඒ list එකේ expenses කියලා එකක් තියෙනවා. ඒ expenses කියන එක click කරලා අපි යමු. right. ඒ expenses කියන එක click කරපුවාම මේ විදිය window එකක් එනවා. අපි ඉස්සෙල්ලාම බලමු කොහොමද අපි electricity bill එක payment කරන්නේ කියලා. අපි electricity කියලා මේ අපේ payee කෙනෙක් එහෙම නැත්නම් supplier කෙනෙක් විදිහට හදලා ඉන්නවා නම් හරි අපිට මේ list එකෙන් යාව බලන්න පුළුවන්. මේ ලිස්ට් එකේ ඉලෙක්ට්‍රිසිටි බෝඩ් කියලා මම සප්ලයි කෙනෙක් හදලා තියෙනවා. අපිට ඕන ඒක සිලෙක්ට් කරලා පේමන්ට් එක දාන්න යන්න පුළුවන්. ඒක සිලෙක්ට් කරපුවාම එයාට මොන හරි බිල් එකක් අපි දාලා තියෙනවා නම් මෙහෙම මේ දකුණු පැත්තේ පේනවා එයාගේ ඕපන් බිල් තියෙනවා කියලා. ඒ කියන්නේ මෙයාගේ පේමන්ට්ස් කරපු නැති බිල් තියෙනවා කියලා මෙහෙම දකුණු පැත්තේ පොඩි වින්ඩෝ එකකින් අපියනවා. අපිට ඕන මේ බිල් එක ඇඩ් කරලා ඒකට පේමන්ට් එක කරමු. අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. මේකේ මේ තියෙනවා මේ බිල් නම්බර් එක, ඊට පස්සේ ඩේට් එක තියෙනවා, ඊට පස්සේ amount එක තියෙනවා, ඊට පස්සේ යටින් තියෙනවා ඇඩ් කියලා. ඇඩ් කියන්නේ අපිට පේමන්ට් එකට ඇඩ් කරන්න ඕන නම් මේක අපිට මේක ඇඩ් කරන්න පුළුවන්. ඕපන් කියන එක ක්ලික් කරොත් අපිට මේ බිල් එක ඕපන් වෙනවා. අපිට ඕන ඒක ඕපන් කරලා බලන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙතෙන්දී ඇඩ් කරලා පේමන්ට් එක කරන්නත් පුළුවන්. මම මෙතෙන්දී ඇඩ් කියන බටන් එක ඔබලා ඒකට පේමන්ට් කරනවා. ඒක ඇඩ් කරපුවාම මේ යට මේ description එකේ මේ බිල් නම්බර් එකයි amount එක ඔක්කොම මෙතන පෙන්නනවා. right. එතකොට amount එක මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. අපි pay select කරා, ඊට පස්සේ bill එක උත් add කරා, ඊට පස්සේ payment account මොන account එකෙන්ද payment කරන්න කියලා. අපි මෙතනින් bank 2 කියන එකෙන් payment එක කරමු. මම bank 2 කියන එක select කරා. ඊට පස්සේ payment date එක. කවද්ද මේ payment එක කරන්න කියලා මම මේ තියෙන date එකම තියන්න. ඊට පස්සේ reference number එකක් තියෙනවා. අපිට මේක check එකකින් payment කරනවා නම් අපිට මේ check number එක මෙතන දාන්න පුළුවන්. මම check number එකක් දෙන්නම් මේ විදිහට. ඊට පස්සේ tax කියලා field එක තියෙනවා. tax ගැන පොඩි idea එකක් ඇති පහුගිය videos වලින් මම පෙන්නුවා ඔයගොල්ලන්ට අද tax කියන්නේ කියලා. මෙතෙන්දී මම tag එකක් select කරන්නේ නැහැ. ඊට පස්සේ තියෙනවා මෙතන amount එක. දැන් අපි bill එක select කරලා තියෙන හින්දා මේ amount එක එතන ඇටලා තියෙනවා. අපි මේ amount එක මේකෙන් ගෙවනවා නම් මේ ගාන මෙහෙම තියන්න පුළුවන්. ඊට පස්සේ අඩු ගාණක් ගෙවනවා නම් හරි වැඩි ගාණක් ගෙවනවා නම් හරි අපිට මෙතන ඒ ගාණ දාන්න පුළුවන්. right. ඊට පස්සේ outstanding transaction කියලා පල්ලෙහා වැටලා තියෙනවා. මොනවද ඒක outstanding bill කියලා මෙතන වැටෙනවා. මෙතන අපි එක bill එකක් තියෙන හින්දා ඒක මෙතන පෙන්නනවා. ඒක සිලෙක්ට් වෙලා තියෙන්නේ. ඒක amount එකත් මේ විදිහට සිලෙක්ට් වෙලා තියෙනවා. අපිට දැන් payment එක කරන්න පුළුවන්. ඊට කලින් මෙතන memo එකක් තියෙනවා. ඕන අපිට memo එකේ මොන හරි විස්තරයක් තියෙනවා නම් ඒක දාන්න පුළුවන්. attachment එකක් ඕන attach කරන්න පුළුවන්. ඒ bill එකේ ෆොටෝ එකක් ගහලා ඒක ඕන මෙතෙන්ට attach කරන්න පුළුවන්. right. මේ details ටික ඔක්කොම හරිය නම් අපිට payment එක කරන්න යන්න පුළුවන්. ඒකෙත් option කීපයක් තියෙනවා. එකක් මේ bill එක save කරන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා save and close කියලා බටන්. ඒ කියන්නේ මේක save කළා මේ window එක close වෙනවා. මේ row එක click කරපුවම මේකේ තියෙනවා save and new. ඒ කියන්නේ මේක save කරලා අලුත් payment එකක් දාන්න payment window එක අපියනවා. එහෙම නැත්නම් save and send කියන්නේ අපිට email එකක් විදිහට යවන්න පුළුවන් මේ bill එක payment කරලා කියලා. අදාළ supplier electricity board එකකින් හින්දා අපි එහෙම ලංකාවේ mail යවන්න නැති නිසා අපි ඒක මෙතෙන්දී ignore කරනවා. මම මෙතෙන්දී save and new කියන එක දෙන්නම්. එතකොට bill payment කියලා මේ check number එක වැටලා saved කියලා වැටෙනවා. දැන් අලුතක් දාන window එකට ඇවිල්ලා තියෙනවා. දැන් අපි බලමු water bill එකක් කොහොමද payment කරන්න කියලා. අපි බලමු මෙතන pay කෙනෙක් ඉන්නවද water වලට කියලා. හරි. ඒකටත් water board කියලා pay කෙනෙක් ඉන්නවා. අපි ඒක සිලෙක්ට් කරලා බලමු. එයාගේ outstanding bill එකක් තියෙනවා. ඒකත් අපිට මේ විදිහට add කරලා ඉවරලා payment එක කරන්න පුළුවන්. එතෙන්දී pay අපි සිලෙක්ට් කරා, bill එකත් add කරා. ඊළඟට payment account එක මම bank 2 කියන එකම දෙන්නම්. payment date එක අද දෙන්නම්. reference number එක විදිහට ඊළඟ check number එක දෙන්නම්. ඊට පස්සේ tags මම මෙතෙන්දී add කරන්න නැහැ මොකොත්. ඊට පස්සේ outstanding bill විදිහට අපි අර සිලෙක්ට් කරපු bill එක මෙතෙන්ට වැටලා තියෙනවා. ඒක සිලෙක්ට් වෙලත් තියෙනවා. මම මේ විදිහට මේ payment එක කරන්නම්. එතනදී මම memos මොකුත් දෙන්නේ නැහැ, attachment එකක් දෙන්නෙත් නැහැ. save and new කෙනෙක් මම click කරනවා. water bill එකේ payment එකත් ඒ විදිහට save වුණා. right. අපි දැන් බලමු telephone bill එක කොහොමද payment කරන්න කියලා. මෙතෙන්දී ගිහලා බලමු telephone කියලා එකක් තියෙනවද කියලා. නැහැ. telephone කියලා pay කියන එක නැහැ.
අපිට මේක අත්‍යවශ්‍ය නැහැ පේයි කෙනෙක් ඒ විදිහට සිලෙක්ට් කරන්න. අපි හිතමු ටෙලිෆෝන් බිල් එක කෑෂ් වලින් පේමන්ට් කරන්න කියලා. එතකොට අපිට මෙතන පේයි කෑෂ් කියලා දාලා පේමන්ට් එක කරන්න පුළුවන්. ඒ විදිහට මම කෑෂ් කියන පේයි මම මෙතෙන්ට ඇඩ් කරන්න. ඇඩ් නිව් කිව්වම මේ විදිහ වින්ඩෝ එකක් එන සප්ලයර් වින්ඩෝ එකම තමයි එන්නේ. අපිට මේ අනික් ඩීටේල්ස් එච්චරම අවශ්‍ය නැහැ. මෙතෙන්දී අපිට සේව් කියලා දෙන්න පුළුවන් කෙලින්ම. එතකොට පේයි කෑෂ් කියලා ඇట్లా තියෙනවා. මම මෙතෙන්දී කෑෂ් and කෑෂ් ඉක්වලන්ට් වලින් පේමන්ට් එක කරන්න. ඊට පස්සේ පේමන්ට් ඩේට් එකත් මේ ඩේට් එකම තියෙනවා. පේමන්ට් මෙතඩ් එක අහනවා. මේවා කෑෂ් වලින් කියලා දෙමු. ඊට පස්සේ රෙෆරන්ස් නම්බර් එකක් මම මෙතෙන්දී දෙන්නේ නැහැ. මම ටැග්ස් දෙන්නෙත් නැහැ. දැන් මෙතෙන්දී අපිට එයාගේ ඕපන් බිල් එකක් නැහැ. බිල් එකක් මොකුත් දාලා තිබ්බේ නැහැ. එහෙම වුණොත් අපිට මෙතෙන්ට කෙලින්ම මේ කැටගරි ඩීටේල්ස් කියන මෙතන වැටෙනවා. එතෙන්දී අපිට කෙලින්ම ටෙලිෆෝන් කියලා account එකට payment එකක් කරන්න පුළුවන්. අපි බලමු ටෙලිෆෝන් කියලා account එකක් තියෙනවද කියලා. ටෙලිෆෝන් කියලා account එකක් නැහැ. මම මෙතෙන්දී add කරනවා ටෙලිෆෝන් කියලා account එකක්. මම add new කෙනෙක් ගිහිල්ලා add new ගියම මේ විදිහේ account හදන window එකට එනවා. ඒකෙදි මම මෙතෙන්දී දෙනවා expenses කියලා account type එක. ඊට පස්සේ detail type එක දෙනවා utilities කියලා. ඊට පස්සේ telephone කියලා මෙතන දුන්න නම ඇట్లా තියෙනවා. මම number එකක් description එක මොකුත් දෙන්නේ නැහැ. මේ utilities වල sub account එකක් විදිහට අපි මේ telephone account එක තියමු. right. ඊට පස්සේ save and close කියන එක දෙන්න පුළුවන්. right. අපි account එක හදලා ඉතින් save කරාම මෙතෙන්දී account එක මෙතෙන්ට වැටලා තියෙනවා. ඊට පස්සේ අපිට මෙතෙන් description එක දෙන්න පුළුවන්. telephone bill for August 2023 කියලා මම දුන්නා. amount එක අපි දාමු 7500. ඒ විදිහට අපිට අදාළ account එක මෙතනින් select කරලා description එක දීලා එහෙම amount එක දාලා payment එක කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපි item එකක් විදිහට ටෙලිෆෝන් එක හදලා තියෙනවා නම් අපිට මෙතෙන්දී item එක මෙතෙන් select කරලා payment එක කරන්නත් පුළුවන්. මම මෙතෙන්දී item විදිහට හදලා නැති නිසා මේ විදිහට දුන්නා. ඊට පස්සේ මෙතන memo එකත් ඕන add කරන්න පුළුවන්. attachment එකත් ඕනම් පුළුවන්. right අපිට ඊට පස්සේ තියෙන මේ save හරි save new කියන එක දෙන්න. මම මෙතෙන්දී save and new කියන එක දෙන්නම්. දැන් මේ payment එකත් save වුණා. අපි බලමු දැන් fixed asset එකක් purchase කරනවා නම් කොහොමද ඒක දාන්නේ කියලා. එතෙන්දි සප්ලයර් කෙනෙක් ඉන්නවා නම් අපිට මේ pay කියන තැන දාන්න පුළුවන්. එහෙම නැත්නම් අපි සප්ලයර් දාන්නේ නැතුව නිකම් cash payment කරනවා නම් අපිට cash කියලා දාන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් ලොකු item එකක් ගන්න නිසා සප්ලයර් කෙනෙක් දානවා නම් හොඳයි. අපි දාමු සප්ලයර් කෙනෙක් නිකන් මේ furniture වලට. මම සප්ලයර් name එකේ විදිහට AWM furniture කියලා දුන්නා. මම අනිත් details මොකුත් දෙන්නේ නැහැ. මම මෙතෙන්දි කෙලින්ම save කියලා දෙන්නම්. right. ඊට පස්සේ payment account එක අහනවා. අපි ඉතින් දෙමු bank to කියලා දෙමු. ඊට පස්සේ payment date එක මම අද date එකම තියෙනවා. ඊට පස්සේ payment method එක අපි මෙතෙන්දී දාමු check කියලා. ඊට පස්සේ reference number එක මම මෙතෙන්දි මම check number එකක් මේ විදිහට දෙන්නම්. ඊට පස්සේ tax දානවා නම් දාන්න පුළුවන්. මම මෙතෙන්දි tax දෙන්නේ නැහැ මොකොත්. ඊට පස්සේ අපිට අදාළ fixed asset account එක select කරලා ඒ payment එක දාන්න පුළුවන්. furniture and fixtures කියන account එකට මම ගියා. මෙතෙන්දී අපි මේ විදිහට detail එකක් දෙමු. මම description එක විදිහට දුන්නා purchasing of computer table කියලා. ඊට පස්සේ මම amount එක විදිහට 85000 කියලා දුන්නා. ඊට පස්සේ memo එකේ වුණනම් අපිට ඒගොල්ලන්ගේ bill number එකක් තියෙනවා නම් හරි වෙන මොන හරි details තියෙනවා නම් ඒ ගන්න item එක සම්බන්ධව අපි මෙතන දාන්න පුළුවන්. ඒ වගේම ඒ bill එකේ photo එකක් ගහලා උන attach කරන්නත් පුළුවන් මෙතන. right. මේ details ටික ඔක්කොම මේ විදිහට දාලා අපිට save කරන්න පුළුවන්. අපි save and new කියන එක දෙමු. right. මේ විදිහට තමයි අපි විවිධ අනෙක් payments QuickBooks online system එකේ දාන්නේ. අපි බලමු කොහොමද ඒවා appear වෙන්නේ අපේ expenses list එකේ කියලා. expenses list එකට ගියාම ඉස්සෙල්ලාම අපි දාපු මේ furniture item එකේ entry එක මේ විදිහට පෙන්නනවා. ඊළඟට telephone bill එකක් ගෙව 7500 ඒක මෙතන පෙන්නනවා. ඊට පස්සේ water board එක electricity board එකට කරපු payments මේ විදිහට මේකේ පෙන්නනවා. අපිට ඕන මේ accounts වලට ගිහිලා බලන්න පුළුවන් මේවා කොහොමද වැටලා තියෙන්නේ කියලා. අපි ගිහින් බලමු accounting කියන tab එකට ගිහිල්ලා chart of accounts වලට ගිහිල්ලා ඉස්සෙල්ලාම අපි බලමු bank account එකේ කොහොමද මේවා appear වෙන්නේ කියලා අපි බලමු. account history එකට ගියාම මේ water board එකට අපි මෙන්න මේ 2500ක payment එකක් කරලා තියෙනවා. ඊට electricity board වලට අපි 5600ක payment එකක් කරා ඒකත් පෙන්නනවා. computer table එක purchase කරපු 85000 කියලා ඒකත් මෙතන පෙන්නනවා. payments පැත්තේ මේ ඔක්කොම bank account එකේ පෙන්නනවා. right. අපි බලමු කොහොමද මේවා ඒ අදාළ expense account වල පෙන්වන්නේ කියලා. අපි යමු ආයි chart of accounts වලට ගිහිල්ලා right. පහළට ගියාම මේ utilities කියන parent account එකේ sub account විදිහට අපි හැදුවා electricity, telephone, water කියන එක. අපි බලමු එදිම utility කියන account එක run කරලා බලමු කොහොමද තියෙන්නේ කියලා. right. utility එකේ electricity, telephone, water කියලා මේ විදිහේ sub account විදිහට මේකට දෙනවා. අපි electricity එක බලමු. ඒකේ තියෙන bill එකට මේ විදිහට payment එකක් කරලා තියෙනවා 5600ක. ඊට පස්සේ ටෙලිෆෝන් කියන එක අපි ගියොත් එහෙම ටෙලිෆෝන් කියන එකෙත් අපි 7500ක payment එකක් කරා. ඒක මේ විදිහට වැටලා තියෙනවා. ඊළඟට water කියන එක ක්ලික් කරොත් මේ විදිහට 2500යි කියලා payment එක වැටලා තියෙනවා. අපිට තව බලන්න පුළුවන් අපි ගත්ත fixed asset එකේ entry එක කොහොමද ගිහින් තියෙන්නේ කියලා. අපිට account එක මෙහෙම scroll කරලා හොයාගන්න අමාරු නම් අපිට මෙතන මේ search කරන්න පුළුවන්. අපි බලමු furniture මේ තියෙන furniture and fixtures කියන එක account history කියන එකට අපි ගියාම ඒක increase වෙලා තියෙනවා 85000. ඒ කියන්නේ අපි ගත්ත furniture එක මේ විදිහට account එකේ වැටලා තියෙනවා. හරි. අපි බැලුවා කොහොමද accounts වලට මේ entries ගිහිල්ලා තියෙන්නේ කියලා. ඕගොල්ලන්ට මේ වීඩියෝ එකෙන්
පැහැදිලි වෙන්න ඇති කොහොමද මේ වෙනත් payments QuickBooks Online system එකේ දාන්න කියලා. මේ සම්බන්ධ මොනවා හරි issue එකක් තියෙනවා නම් comment එකේ දාන්න. මේක හොඳයි කියලා හිතනවා නම් මේකට like එකක් දෙන්න. යාළුවන්ටත් බලන්න වීඩියෝ එක share කරන්න. subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. මේ විදිහේ තවත් වැදගත් වීඩියෝ එකක් අරගෙන මම ඔයගොල්ලෝ හම්බෙන්න. සුබ දවසක් හැමෝටම.